මේ පස්සේ රෝග තියෙනවද රෝගකාරක බැක්ටීරියා රෝගකාරක සුදුජීවීන් ඉන්නවද කියලා අපි පස් සාම්පල් එකක් පරීක්ෂා කරලා බලන්න පාති සකස් කරගන්නේ කොහොමද කියලා මම ඔයාලට පෙන්නන්නම් මම විදි සඳහා මගේ YouTube channel එකට ඉතින් මම කලින් වීඩියෝ එකේ කිව්වා වගේ අපි දැන් මේ හරිතාගාරය සකස් කරලා තියෙන්නේ නයි මිරිස් දාන්න. ඉතින් මේ නයි මිරිස් දානකොට කොහොමද පාති සකසගන්නේ කොහොමද එතකොට මේ පස් මාධ්‍ය ගන්නේ කොහොමද කියලා අපි බලමු මේ වීඩියෝ එකේ. මේක වර්ගඩි 2000 හරිතාගාරයක්. ඉතින් මේකේ පළල 38ක් තියෙනවා අඩි. එතකොට දිග 57ක් තියෙනවා. 2100 ගණක් එනවා මම හිතන්නේ. ඉතින් අපි මේක පාත්ති සකස් කිරීමේදී ගොඩක් සැලකිලිමත් වෙන්න ඕනේ. මොකද අපි පාත්ති සකසගනිද්දී දැන් අපි ඉස්සරොම දැන් පාත්ති දැන් අපි දැන් භෝගයක් දානකොට ඉතල මේකේ භෝගයක් තිබ්බනේ. එතකොට මේ භෝගයක් දාන්න ඉස්සලා අපි බලන්න ඕනේ මේ පස අපිට විශ්වාසද කියලා. ඒ කියන්නේ මේ පසේ රෝග තියෙනවද රෝගකාරක බැක්ටීරියා රෝගකාරක සුදුජීවීන් ඉන්නවද කියලා අපි පස් සාම්පල් එකක් පරීක්ෂා කරලා බලා ගන්න ඕනේ. අපිට පස විශ්වාස නම් අපිට පුළුවන් මේ පිහිටි භූමියම පාත්ති සකස් කරලා උස් පාත්ති හෝ පහත් පාත්ති සකස් කරලා පැල ඉන්නන්න පුළුවන්. නමුත් අපි පස පිළිබඳව යම් අවබෝධයක් නැත්තං අපිට සිද්ධ වෙනවා පස පරීක්ෂා කරන්න නැත්තං පස පරීක්ෂා කරන්න විදිහකුත් නැත්තං අපිට ලේසිම ක්‍රමය තමයි පොට්ටල දැමීම. එකන්නේ ග්‍රෝ බෑග්ගල මේ පැල දෙමීම තමයි ඊළඟට අපිට කරන්න විදේ. හැබැයි අපි මෙතන දන්නවා අපිට මෙතන කිසිම ප්‍රශ්නයක් නෑ. ඒගැන මේ පස හොඳයි. අපි මේ පරස පරීක්ෂා කර ඉතින් පස පරීක්ෂා කරට පස මේ පස නිරෝගී පසක්කින්ද අපි මේක ඒගැන අපේ ලේසි අපිට මේ ග්‍රෝබෑග් දානට වඩා ලේසි පසේම පිහිටි පොළොවෙම මේ පැල ඉන්න එක මෙතන රෝගකාර කිව්හම ඔයගොල්ලන්ට මෙතන අර බැක්ටීරිය හිටු මැරීම සහ වට පණු රෝගෙන් ඉඩි තියෙනවා. ඒවගේම වෙන පාසු සුද්ද ජීවින් මිස්සල කිව වගේ. ඉතින් එතකොට දැන් අපි මෙතන පාති සකස් කරගන්න කොහොමද කියලා මං වලට පෙන්වන්නම් මම විදි සඳහා. ඉතින් හරිතාගාරයක භෝග ස්ථාපනය කරද්දී අවශ්‍ය ඉඩ ප්‍රමාණයක් තියෙනවා. අවශ්‍ය ඉඩ ප්‍රමාණය කියන්නේ අපිට දැන් මාළු මිරිස් වලට අවශ්‍ය ඉඩ ප්‍රමාණය නෙමෙයි නයි මිරිස් වලට ඕනේ. ඒ වගේම බෙල් පෙපර් වලටත් වෙනයි. ඉතින් ඒ වගේ ඉඩ ප්‍රමාණවල තියෙන නිසා අපිට නිර්දේශ කරලා තියෙන්නේ මාළු මිරිස් වලට වර්ගඩි 3ක් ඒවගේම නයිමිරිස් වලට වර්ගඩි 4.5ක් නිර්දේශ කරලා තියෙනවා. ඉතින් අපි මේ වර්ගඩි 4.5 නිර්දේශ කරලා තියෙන විදිහට අරගෙන අපි පාත්ති දාලා තියෙනවා. පළල අතර පාත්ති 11ක් දාලා තියෙනවා. දිග අතර අපි පැල ඉන්දන්න බලන්නේ පැල සාමාන්‍යයෙන් මේකේ 20ක් 25ක් ආසන්න වශයෙන් යනවා පැල. ඉතින් සාමාන්‍යයෙන් 225ක් 300ක් ආසන්නව මේක අපි පැල දාන්න බලාපොරොත්තු වෙනවා. ඒ පැල දාන විදිහ ඉඳලා ඒ සියලුම දේවල් මම මගේ ඉස්සර වීඩියෝ එකේ දාන්න ඔයාලව බලන්න. දැන් ඉතින් අපි බලමු කොහොමද මේ පාත්ති සකසගන්නේ කියලා. පාත්ති සකසගන්න පස් මාධ්‍ය සහ කොහොබත් මාධ්‍ය කොහොමද ගන්න කියලා අපි බලමු. මේක ප්‍රායෝගිකවම කියන්නම් කොහොමද කරන්න කියලා. දැන් ඔයාලා ටේප් එකක් භාවිතා කරලා මේ මුල්ලේ ඉඳලා ඒ කියන්නේ දැන් මෙතන දැල තියෙනවනේ මේ නෙට් එක තියෙනවනේ මේ නෙට් එක. මේ නෙට් එකේ පැලයක් ගෑවෙන්න බෑ. ඒ කියන්නේ එහෙම පැලයක් ගෑවුණොත් මේ කොළ ගෑවුණොත් මේ එහා පැත්තෙන් ඒ මවුස් අතා ඇවිල්ලා බිත්තර දැම්මහම ඒ බිත්තර වල ඉන්න කීටයා මේ කොළවලට එනවා. ඊට පස්සේ මේක ඇතුලේ රෝගකාරක පැතිරෙන්න ඉඩ තියෙනවා. ඒ හින්දා කිසිම වෙලාවක මේ නෙට් එකේ වැදෙන විදියට හරිතාගාරයක් ඇතුලේ නෙට් එකේ වැදෙන විදියට පැලයක් ස්ථාපනය කරන්න එපා. ඒ හින්දා අනිවාර්යයෙන්ම අඩි 1.5ක් විතර මෙහාට අරගෙන තමයි පැලේ හිටවන්න ඕනේ. ඉතින් අපි ඔයාලට පේන වැඩි දැන් මෙතන මේ පාත්තිය තියෙනවා අපේ. මේක තමයි අපි මේ තියෙන්නේ අපේ පාත්තිය. ඒ කියන්නේ මේ ગેප් එකක් තියලා තමයි අරන් තියෙන්නේ මෙතන ඉඳලා මෙතෙන්ද. ඒක විශේෂයෙන් සැලකිලිමත් වෙන්න ඕනේ. ඒක මේ පැත්තෙනුත් ගන්න ඕනේ. ඒ කියන්නේ අනිත් පැත්තෙනුත් හරිතාගාරයේ අනිත් පැත්තෙනුත් අනිවාර්යයෙන්ම මේක ගන්න ඕනේ. හරිද? ඒ වගේම හරිතාගාරයේ හතර පැත්තෙම ඒ වගේ ඉඩ තියලා තමයි ගන්න අවශ්‍ය වෙන්නේ. එතකොට තව දෙයක් ඔයාලට මම කියන්නම්. ඔයගොල්ලෝ මේ පැල ඉඳද්දි මේකේ මේ සික්සැක් ක්‍රමයට ඉඳන්න පුළුවන් නම් හොඳයි. මොකද එතකොට අර මේ පැලවලට මේ වර්ධනය වෙන්න ඉඩ තියෙනවා. ඒකත් එක කාරණයක් තමයි ඉතින්. එතකොට දැන් අපි මෙතන පොහොර භාවිතය ගත්තොත් අපි මේ මෙතන පාත්ති වලට මේක
දැ මේක මම කරදදි වෙන විදිහක් තව කෙනෙක් කරදි වෙන විදිහක් වෙන්ඩි තියෙනවා හිද මේ වාලට අවශ්‍ය විදිරේ කරගන්න පුළුවන් පසේ පෝෂණ මට්ටමත් එක්ක ඉතින් අපි දැන් මෙතන පාත්ති හදද්දී පාත්තිවලට දාලා තියෙනවා කුකුල් පොහොර ඒවගේම පොස්පේට් එක දාලා තියෙනවා ඒවගේ අපි දාලා තියෙනවා තව කරදහය එතකොට කුකුල් පොහොර සාමාන්‍ය මේක පාතියකට මිටි වාගයක් වගේ අපි දාලා තියෙනවා පොහොර උරු මිටි කරදහයත් මිටියක් වගේ දාලා තියෙනවා පොස්පරසු සාමාන්‍ය ප්‍රමාණයට දාලා තියෙනවා එක ඇති ප්‍රමාණයට දාගන්න පුළුවන් පොස්පරස් අභිධානය මූල මණ්ඩලේ වර්ධනය කරගන්න ඉතිං ඒව තමයි ඉතින් දාන්න ඕනේ වගා මාධ්‍ය සකස ගනිද්දී වාලට මං අනුපාතයක් කියන්න ඒ අනුපාතය වැඩි කරලා අවශ්‍ය ඉදිරි ගණඩ පුළුවන් කොහොබත් කොටස් දෙකක් එතකොට කොම්පෝස් කොටස් දෙක ඒ වගේම වැලි කොටස් එකක් කරදාය කොටස් එකක් මේකට තමයි මිශ්‍ර කරලා මේ වගා මධ්‍ය හදාගන්න ඉතින් මෙහෙම වලට වගා මධ්‍ය හදාගන්න පුළුවන් එක ඉටස් මේකට මිශ්‍ර කරන්නත් පුළුවන් මංගර අපි නම් මේක මිශ්‍ර කරේ මේ සාමාන්‍යයෙන් කුකුල් පොහොර පොහොර පුරභාගයක් දැම්ම දැන් කුකුල් පොහොර තෝරගනි දවල විශේෂෙන් සලකිලිමත් වෙනනේ අනිවාර්යයෙන්ම පරණ වෙච්ච එක මාස 6ක් 8ක් පරණ වෙච්ච ඒ කියන්නේ දිරපු කුකුල් පොහොර ගන්න අලුත් ඒවා ගන්න එපා ඒ මොනොත් මේක පැලවලට ගොඩක් සැරයි එහෙනම් ඒක එහෙම මේ අර ගොඩක් අර කල් නැති එක ගන්න එපා කල් ගිහිල්ලා මේ ගොඩක් මාස 8 9ක් පරණ වෙච්ච එකක් ගන්න ඒක නම් මේ විශේෂයෙන් සලකිලිමත් වෙන්න ඕනේ ඒවත් ටික තමයි මට ඔයාලට කියන්න තියෙන්නේ හරිතකරේ වගාවක් කරනකොට මේ පමණ ඉඩ පහඩුව ඇතුව මේ කරගන්න නැත්තන් අර මේ පැලවලට එක ගොඩේ වර්ධනය වෙලා අස්සන්නට ගොඩක් ලොකු බලපෑමක් එනවා හරි මේ තියෙන්නේ මේ පවල පොස්පේට් එක මේක තමයි මේ කිලෝ 50 යුරයක් මේ උරේ ඇති මේ උරේ වැඩිත් වුණා ගැන ලොකුවට දාන්නෑ මේක මේ තියෙන පොස්පේට් එක මේක 1200 ගණක් වගේ වෙන්න මේ උරේ ඉතින් මේක මේ අපිට මේ වර්ගඩි 2000කට වැඩිත් වුණා එන තව කිලෝ 10ක් විතර තියෙනවා දැන් අපි අද කතා කරේ මේ පාති සකස් කර ගැනීම පිළිබඳව ඉතින් මේක අපි කරන ක්‍රමේ මේක තව කෙනෙක් කරන ක්‍රමේ වෙනස් වෙන්න ඉඩ තියෙනවා ඒ කියන්නේ මේක දැන් මම කරන ක්‍රමයයි තව කෙනෙක් කරන ක්‍රමයයි වෙනස් වෙන්න ඉඩ තියෙනවා ඉතින් ඒක ඔයාලා කැමති ක්‍රමයකට කරගන්න පුළුවන් හැබැයි අර පැල ප්‍රමාණය සහ මේ අතර පරතරය ඒවනම් මේ නිර්දේශ කරලා තියෙන විදිය ඒවා ඒ විදිහට කරන්න ඕනේ මොකද අස්වැන්නකට නැත්තම් බලපානවා ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක වැදගත් ඇති කියලා ඔයාලට ඉතින් මගේ වීඩියෝ එක යම් ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න සබස්ක්‍රයිබ් කරන්න ඒ වගේම ලයික් එකක් දාන්න